රයිට්. ඉතින් අද අපි කියලා දෙන්නම් කොහොමද iTunes හරහා ඔයාගේ Apple දුරකථනයට mp3 දාගන්න කියලා. හරි. ඉතින් මුලින්ම ඔයාට ඕනේ මියුසික් ටික ඔයා දැන් අරගන්න. ඉතින් ඒක ඔයා ඩෙස්ක්ටොප් එකේ කොහේ හරි ෆෝල්ඩර් එකකට දාගන්න තිබ්බනම් ලේසි. එහෙම නැත්නම් ඔයාගේ මියුසික් ෆෝල්ඩර් එක තිබ්බක් කමන්න. හරි. මම මේකෙදි ඔයාට මේකට අවශ්‍ය දේවල් ටික මෙන්න මේ විදිහට ෆෝල්ඩර් එකකට ගත්තා. මේ ෆෝල්ඩර් එකේ තමයි දැන් මට ඕන songs ටික තියෙන්නේ. හරි. මේ songs ටික තමයි දැන් මම Apple phone එකට copy කරන්න යන්නේ original media player එක හරහා අපිට අහන්න. හරි. ඉතින් මේ ෆයිල්ස් ටිකත් අරගෙන දැන් මම මොකද කරන්නේ? iTunes app එක on කරන්න යන්නේ. ඔයාට Apple phone එක දැම්ම කනෙක්ට් කරලා තියන්න පුළුවන්. එහෙම නැත්නම් app එක on කරාට පස්සේ කනෙක්ට් කරන්න පුළුවන්. හරි. මම දැන් මුලින්ම iTunes කියලා ගහලා iTunes app එක මේ විදිහට open කරගන්නවා. මුලින්ම open කරද්දි මේ විදිහට agree කරන්න. ඒක ප්‍රශ්නයක් නෑ. හරි. ඊට පස්සේ මේ විදිහට ඔයාට normal interface එක පේනවා. හරි. දැන් අපි මේකෙදි මුලින්ම කරගන්න ඕන දෙයක් තියෙනවා. ඔයා මුලින්ම edit ගිහිල්ලා preference කියන එක ක්ලික් කරන්න. ඒකෙදි ඔයා ඒකේ preference වල advanced වලට ඇවිල්ලා මෙන්න මේ ටික් දෙකට okay දෙකක් දාන්න අනිවාර්යෙන්ම. ඉතින් මේක තමයි මූලික වශයෙන්ම ඔයා පළවෙනි පාර කරනකොට කරගන්න ඕන දේ. මේක එකපාරයි කරන්න ඕනේ. මුලින්ම app එක on කරද්දි විතරයි මේක කරන්න ඕනේ. ඊට පස්සේ ආයෙ කරන්න ඕනේ නැහැ. ඉතින් මෙතන මේ ටික් දෙක දාන්න. ඊට පස්සේ okay කරන මෙච්චරමයි ඔයාට වොරි වෙන දෙයකට කරන්න තියෙන්නේ. හරි. දැන් මේ setup එකක් දාලා ඕනනම් ආයෙ app එක එකපාරක් restart කරලත් ගන්න. එහෙම ඕනෙත් නැහැ. දැන් ඔයා අපේ phone එක අපි දැන් PC එකට මේ විදිහට lightning cable එක හරහා connect කරගන්නවා. හරි. connect කරගද්දි වෙන්න මෙතනට පොඩි phone එක ලකුණක් එනවා. ඊට අමතරව වගේ phone එකේ විස්තර ටිකක් මෙතන පේනවා. ඒක තමයි විශේෂයෙන්ම කියන්න තියෙන්නේ. ඉතින් මේ විදිහට මෙන්න මේ බටන් එක තමයි අපිට ක්ලික් කරන්න ඕනේ. හරි. මේ විදිහට ආවට පස්සේ මම මෙතන පොඩි විස්තරයක් කරන්නම්. මෙතන තියෙනවා library සහ ඔයාගේ device එක Apple device එක. ඉතින් අපි කරන්නේ library එකට දාලා ඊට අමතරව මේක music කියන තැන තියෙන්නත් ඕනේ. ඒක නැත්තම් ඒත් සැලකිලිමත් වෙන්න. හරි. අපි සාමාන්‍යයෙන් කරන්නේ මේ library එකට mp3 ටික copy කරලා අපේ device එකත් එක්ක sync කරන එක තමයි මේකෙදි කරන්නේ. හරිම සරලවම කියනවා නම්. ඉතින් අපි දැන් මෙතෙන්ට කොහොමද files දාන්නේ කියලා බලමු. එතනින් අපේ කතාව ඉවරයි. හරි. ඔයාට ලේසියෙන්ම ඕනම අවස්ථාවක් කරන්න පුළුවන්. files ගියා add මෙන්න මේ option දෙක තියෙනවා. ඒ කියන්නේ folder එකක් add කරන්න පුළුවන්. එහෙම නැත්නම් වෙන වෙනම files add කරන්න පුළුවන්. ඉතින් මේ වෙලාවේ මගේ අර music ටික තියෙන folder එකකින් තමයි මම මේකෙදි folder කියන option එක තෝරනවා. ඉතින් මේ option එක මම තෝරලා මගේ folder එක මම කොහෙද තියෙන්නේ කියලා මෙයාට කියනවා. මම desktop එකේ තමයි folder එක තියෙන්නේ. මෙන්න මේක okay කරා නම් හරි. මගේ files ටික මෙතනට එනවා. හරි. මම ඊට අමතරව තව ගොඩාක් ලේසි එකක් කියන්නම්. මේක හැබැයි ඕනම අවස්ථාවක okay. එහෙම නැත්නම් සාම්ප්‍රදායික විදිහට නැතුව ඔයා ඉතා ඉක්මනින් කරගන්න ඕන නම් මේ ක්‍රමයක් use කරන්න. මම මේක delete කරලා ඔයාට තියෙන්නේ මේ ඔයාගේ මේ application එක චුට්ටක් පහළට අරගෙන මේ ඔයාගේ folder එක කෙලින්ම මෙතෙන්ට ඇදලා දාන්න. හරිම ලේසි. මේ විදිහට ඇදලා දාන්න. හරි. ඒ විදිහටත් මේ අර විදිහම දෙම සම්පූර්ණ කරගන්න පුළුවන්. ඉතාලම ලේසි. මේක මම හිතන ගොඩක් ලේසි. මේ app එකත් එක්ක මේ විදිහට කෙලින්ම drag and drop කරන්න ඔයාට ඕන සින්දු ටිකකින් එක හරි. ඔයාට ඕන විදිහට. හරි. මේ විදිහට දැන් සින්දු ටික දාගත්තා. දැන් අපේ වැඩේ ඉවරයි. ඊට පස්සේ අපිට කරන්න තියෙන්නේ මේ ටික sync කරන්න. හරි. sync කරන්න. දැන් මේ ඒ කියන්නේ sync කරන්න ඇත්තටම මෙන්න මේ මගේ music වලට මේ දැන් මගේ Apple phone එකේ තියෙන music ටික තමයි මේ පෙන්වන්නේ. හරි. මම ඉතින් දැන් මොකද කරන්නේ? ඔයාට කරන්න තියෙන්නේ අර මෙතන ඉස්සලා මම පෙන්නපු බටන් එක දැන් අපි ක්ලික් කරමු. අර Apple phone එක වගේ තියෙන බටන් එක ක්ලික් කරන්න. ඔය විදිහට ක්ලික් කරාම මෙතන මේ විදිහට සමටි කියලා ඇවිල්ලා අපිට තියෙනවා. හරි. මේක ක්ලික් කරන්න. හරි. ඔය විදිහට ක්ලික් කරාට පස්සේ ඕකේ දැන් music කියන එකට යන්න. ඊට පස්සේ මේකේ ටික් එක ඔයාට දාන්න වෙනවා. මේක මගේ දැන් දාන්න ඔටෝ දැයලා තියෙන්නේ. එහෙම නැත්නම් ඔයා අනිවාර්යෙන් මේක ඕකේ කරලා මෙන්න මේ විදිහට ටික් දෙකකුත් මේකට දෙකට ඇඩ් කරලා ඔයා දැන් මොකද කරන්න ඕන තියෙන්නේ? එකම දේ තමයි මේක sync කරන්න. එච්චරම තමයි ඔයාට කරන්න තියෙන්නේ. හරි. මෙතන තියෙනවා යට sync button එක. මේ sync button එක ඔබන්න. මෙහෙම කරද්දි ඔයා මුලින්ම කරන හින්දා ඔයාට ගොඩක් වෙලාවට වගේ phone එක backup කරන්නයි. ඔයා හින්දා මේක backup කරගන්න.
ඉතින් බැකප් කරගන්න යම්කිසි කාලයක් ගත වෙයි. ඊට පස්සේ ඔයාගේ ෆයිල්ස් ටික මේ විදිහට කොපි වෙනවා. ඉතින් ටික කාලයක් ගත වෙයි. මම මේකෙදී මේ ටයිම් එක ස්කිප් කරා. සාමාන්‍ය විනාඩිය දෙකක් යයි බැකප් වෙන්නත් එක්ක. ඊට පස්සේ ඔයාගේ මීඩියා ප්ලේයර් එකට ගිහින් ඔයාලට බැලුවොත් පේනවා අර songs ටික දැන් ඇඩ් වෙලා තියෙනවා. ඊට අමතරව මෙතනත් ඔයා යටට ගිහින් music කියන එක ගිහුවාම ඔයාලට පේනවා මේ music ටිකත් මෙතනට ඇඩ් වෙලා තියෙනවා. හරිම පහසුවෙන්ම අපිට වැඩේ කරගන්න පුළුවන්. හරි, සියලු දෙනාටම සුබ දවසක්.